රසගුණ සපිරි කෘතිම රසකාරක නැතුව එළවලු සුප් එකක් හදමුද? අවශ්‍ය ද්‍රව්‍ය ගෝවා, කැරට්, ලීක්ස්, බෝංචි, රතු පරිප්පු, සුදු ලූණු, ගම්මිරිස්, ලුණු, කරපිංචා. ඔබ හදන සුප් එක අනුව අවශ්‍ය ප්‍රමාණ වලින් අවශ්‍ය ද්‍රව්‍ය එකතු කර ගන්න. ගෝවා, කැරට්, බෝංචි හොඳින් සෝදාගෙන පොඩිවට කපා ගන්න. කපාගත් එළවලු ටික මැටි වළඳක්ගෙන ඒට දමා එළවලු තැම්බීමට හා සුප් එකට ප්‍රමාණවත් ලෙස ජලය එකතු කර ගන්න. රස අනුව ලුණු එකතු කරන්න. අවශ්‍ය පමණට ගම්මිරිස්ද එකතු කරන්න. එම මිශ්‍රණයට සෝදාගත් පරිප්පු ටිකත් එකතු කර ලිපේ තබා පිස ගන්න. එළවලු හොඳින් තැම්බී ඇති විට එම එළවලු මිශ්‍රණයෙන් ස්වල්පයක් ගෙන බ්ලෙන්ඩර් එක දමා අඹරා ගන්න. එම අඹරාගත් මිශ්‍රණය තම්බාගත් එළවලු එකට එකතු කර හොඳින් කවලම් කරන්න. එවිට සුප් එකේ උණු ගතිය වැඩි වෙනවා. දැන් ඉතින් තියෙන්නේ රසකාරක අඩංගු නැති ගෙදරදීම හදාගත් රසම රස එළවලු සුප් එකේ රස බලන්නයි. රැඳී සිටියාට ස්තුතියි. ඔයාලත් මේ වගේ සුප් එකක් ගෙදරදීම හදලා ඒ රස ගැන පහලින් කමෙන්ට් කරන්න.